යම් දෙයක් නොදන්නවාට වඩා නොදන්නා බව නොඅඟවා සිටීම සහ නොදන්නා බව නොදැන සිටීම භයානකයිලු අති භයානකයි ඒ නිසා දෙයක් ඉගෙන ගන්නකොට හරියට ඉගෙන ගන්න because they say little knowledge is dangerous එහෙම කතාවකුත් තියෙනවානේ ඒ වගේම ඕනම දෙයක් අපිට ප්‍රමාද වෙලා හෝ ඉගෙන ගන්න පුළුවන් because they say better late than never ඒ හින්දා ඉතින් මේ දැනුම කියන්නේ කොච්චර එකතු කරගත්තත් පුරව ගන්න බැරි දෙයක් නමුත් එකතු වෙන්න පිරෙන්න පිරෙන්න හිතේ තියෙන සතුට නිසාම තව තවත් දේවල් දැන ගන්න තියෙන ප්‍රවණතාවය සහ ආසාව වැඩි වීමත් එක්ක දැනුම පෝෂණය වෙනවා සහ ඒක අපේ පුරුද්දක් සහ ලොකු කැමැත්තක් බවට පත් වෙනවා ඉතින් ඒ කැමැත්ත තියාගෙන මේක පුරුද්දක් කරගෙන තමයි මම මගේ ක්ලාස් එක ස්ටාර්ට් කරලා තියෙන්නේ ඉතින් මේ රටේ ජනප්‍රියම ක්ලාස් එක මතකයේ අලුත් කරන කාලය වෙනස් කරන අපූර්ව පන්තිය back to school මගේ ක්ලාස් එකට එන්රෝල් වෙන්න පාසල් කාලයේදී ඇත්තටම උනන්දු වෙන්න පාසලේ attendance 100% තිබ්බ ළමයි වගේම වැස්සකටවත් පාසල් නොගිය ළමයිනුත් එන්න උත්සාහ කරනවා උනන්දුවෙන් ඉන්නවා ඒ තමයි ඉතින් මේ ක්ලාස් එකේ තියෙන විශේෂත්වය කොහොමද ඉතින් මේ හැමෝම එන්නේ දැන්වත් අදවත් ප්‍රමාද වෙලා හරි අපි නොදන්නා මොනාද තියෙනවා නම් අපි දැනගනිමු බෙදාගනිමු කියන අදහසත් එක්කනේ ඉතින් ඔයාලට තියෙන අද මගේ ක්ලාස් එකට එන්රෝල් වෙන්න එන දෙන්නත් එක්ක දැනුම බෙදා හදා ගන්න අද බොහොම ස්පෙෂල් දෙන්නෙක් ඉන්නේ මොකද සාමාන්‍යයෙන් යන තැන දෙවනත් කරන එක දෙක කරන තැනකට ගියාම ඒ තැන හැඩි කරන වැඩ වැඩි කරන ඔන්න ඔය જાති ළමයි දෙනෙක් තමයි අද එන්නේ බලන්න මේ කවුද කියලා මම බලාපොරොත්තු වෙනවා අද මගේ ක්ලාස් එකේවත් සංවරව සංයමයෙන් ඉඳී කියලා හැබැයි එහෙම හිටියොත් නම් ඒක ලෝක පුදුමයක් වේවි බලන්න මම මේ කවුරු ගැනද කියන්නේ කියලා ළමයි එන්න Hi everyone, Lamai. Good morning. මට මේ දාඩිය දැම්මා මේ මොකද වෙන්නේ ආය සින්දුවක් කියන්නවලු මෙතනට ඇවිල්ලා මිස් කවුරු ගැන මේ කතා කරන්නේ අර අර ඉසුරු ඉසුරු ඉසුරුයි සූර්යයි ඉසුරු ලොකු හෙටිගේ ඔව් උන් ඔක්කොම සූර්ය දයාලු කට්ටට දුන්නා මිස් මොනාද කරන්නේ යාළුවනේ උන් තා එන්න කාවින් කියන මිස් මොකක් කතාවක් කියන්න තියෙනවයි කියලා සූර්යයි කියන අර කොට සූර්යයා සින්දුවක් කියන්නේ සින්දු ගැන මොනවද මිස් සූර්ය බෑ ඉතින් ඔයාලා මොනාද ළමයිට ගහලාද මේ ආවේ මේ මොකද ටී-ෂර්ට්ස් ඔක්කොම පොඩි කරගෙන අපි ගිහින් පොඩි ෆ්ලැට් එකක් දැම්මා ගිහින් ආයේ කවුරුත් නැහැ අපි තමයි දැන් අද ඔය දෙන්න විතරයි අපි දෙන්න විතරයි මිස් ආරම්භය සහ අවසානය දක්වා දිගටම දිගටම පුරුද්ද තමයි නේ ළමයි නේ ඔය පුරුද්ද එදා ඉඳන් අද වෙනකන් එසේමයි එමමයි හෙටත් එහෙමද ඔව් ඔව් දිගටම එහෙමයි ඉඳගන්නයි කිව්වේ ළමයි ටිකක් බයත් වෙනවා නේ හොඳයි ඉඳගන්න මම හෙත් කී කියයි හිටියේ යන තැන හැදි කරන වැඩ වැඩි කරන එක දෙක කරන දෙකක් තමයි එන්නේ එහෙම කියනවා මිස්. එහෙම කියනවා මිස් අපිට. මමත් එහෙමම කිව්වා. ආ? ඒක තමයි. ඒක හොඳයි. බලමුකෝ මොකද මේ මේ අමුතු ක්ලාස් එකක්නේ. මේ ක්ලාස් එකේදී මට ඇත්තටම හොඳ කඩිසර ළමයි, ක්‍රියාශීලී ළමයි, කාර්යශීලී ළමයි, නිර්මාණශීලී ළමයි අවශ්‍යයි. ආ. නේද? මේ මේ ඉන්නේ ඒකට විතරමයි. අපි නිර්මාණශීලී, ක්‍රියාශීලී වඩු. වඩු. හොඳයි ඉතින් හැබැයි දැන් අද එන්රෝල් වෙන්න ලැබලා තියෙන්නේ. සාමාන්‍ය ඉතින් ටෙස්ට් එකක් දෙන්නම එපැයි. නේද? අපි බලමු කොහොමද කියලා දැනුම, මතක ශක්තිය. ඉතින් ඔන්න අපි ෆස්ට් එක අපේ ඕරල් ටෙස්ට් එකට යමු. ප්‍රශ්න පහක් අහනවා. තත්පර 30ක් දෙනවා. උත්තර හතරකුත් දෙනවා. මොකද ටීචර් ගොඩාක් හොඳ නිසා. හතරෙන් එකක් විසු ඔයලත් දෙනවා. ඒක හරිද? හතර එක හරිද? හතරෙන් එකක් කොහොමත් හරි. හැබැයි ඕගොල්ලෝ හොයා ගන්න ඕනේ හරි උත්තරේ මොකද්ද කියන එක. හරිද? එහෙනම් අපි යමුද අපේ ෆස්ට් ටෙස්ට් එකට ඕරල් ටෙස්ට් එක? ඕකේ. හරි මිස්. ඕකේ. ඕරල් ටෙස්ට්. Okay. එමනම් අපි යනවා oral test එකට ළමයි. බලමු අපි පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. ශ්‍රී ලංකා රාජ්‍ය ලාංඡනයේ ඇති පුන් කලසින් නිරූපණය වන්නේ කුමක්ද? ඔන්න answers හතර තියෙනවා. ස්වයං පෝෂිත බව, සෞභාග්‍ය, සදාකාලික පැවැත්ම මේ කිසිවක් නොවේ. ප්‍රශ්නේ අහලා ඉවර වෙන්නත් කලින්ම ළමයි දෙන උත්තර දීලා තියෙනවා. හොඳයි. දෙන්නම කියන සෞභාග්‍ය කියලා. ඔව් නේද? අයියම් කියන්නේ මම හිතන්නේ පුන් කලසෙන් මට මතකයි පුන් කලස තියෙන්නේ ඒ වටනේ පුන් කලසෙන් සංකේතවත් කරන්නේ මේ මල්
සෞභාග්‍ය පොල් මල් දාලා තියෙන පොල් මල් දෙයක් දාලා නේද එහෙම නේද සෞභාග්‍ය නෙමෙයිද ඔව් නෙමෙයිද නෑ පොල් මල් දාලා තියෙන පුංකල්ස නේද හරි හරි උත්තර හරි දෙන්නගෙම මොකද නිවැරදි උත්තරය සෞභාග්‍ය හොඳයි හොඳ ස්ටාර්ට් එකක් තමයි තරහයිද හොඳයි ළමයි ඔය දෙන්න මේ ඉස්කෝලේ කාලේත් ඔය වගේ නේද ඒ කියන්නේ මේ කොච්චර දක්ෂ ළමයි දෙන්නෙක් මේ දෙපැත්තේ වාඩි වෙලා හිටියත් ඔය දෙන්නාගේ දඟවැඩ නිසා මම දන්නේ විදිහට හැමදාමත් ඔය දෙන්නගේ දෙපැත්තේ ඉඳගත් දෙන්නට ඉගෙන ගන්න ලැබුණේ නෑලු මොකද ඔය දෙන්න එක්ක ඔය දෙන්නවත් අරගෙන යනවලු ඉස්කෝලෙන් එළියට එම් නැත්තම් දසුන් නම් මොනවද කරේ දෙන්නගේ පොද්දේ ගත්තා තුනක් විතර ගන්න තමන්ගේ කොපි එක හොඳම හොඳම තුනක් මුලින්ම උනේ අපි දෙන්න තමයි අර දෙපැත්තේ වාඩි දෙන්න ළඟ හිටපු දෙන්න එහෙම පටන් ගන්න ඊට පස්සේ ඔය දෙන්න අර මැද ඉඳලා දෙන්නට කරදර කරන දෙන්න බවට අපි ළඟ වාඩි ඉන්නේ කොහොමත් බ්‍රයිට් කේස් තමයි ඔය ලේසින් අපිට කොපි කරන්න හරි එළියයි ගන්න බැලුවා මෙල් බැලුවා ඉඩලියෝ බ්‍රයිට් කේස් තමයි වාඩි කරගෙන උන් හරි එළියයි හොඳයි හොඳයි අනාගතය ගොඩාක් එළියයි මේ ළමයි දෙන්න කිව්වොත් අපි යනවා නම් අපේ දෙවනි ප්‍රශ්නයට මෙන්න දෙවනි ප්‍රශ්නය මව හා පියා නොදකින ලොව වෙසෙන එකම සත්වයා වන්නේ හැකරැල්ලා පිඹුරා ගෝනුස්සා අංගෙම්බා and your time starts now 30 seconds තියෙනවා අංගෙම්බා කියන්නේ කවුද අංගෙම්බා කියන්නේ සතෙක් ළමියෝ මං ගානේ මව හා පියා නොදකින ලොව වෙසෙන එකම සත්වයා කවුද කියලා මේ සත්වයාට දැන් උත්තර දුන්න නැත්නම් කැපෙනවද උත්තර දුන්න නැත්නම් ඉස්සරහට යන්න බෑ බෑ උත්තරයක් දෙන්නම වෙනවා හරි මොකද ඇස් වහල එකක් ගන්න ටැක්ටික් ටුක්‍රමේට අංගෙම්ම ඔනෝස මොකරෙල්ල හරි වෙලා විවර වෙන්න යන්න සමහර ලෝ ගන්න බෑ දාර මොකද උදව් කියන්නේ අන්න දසුන් උදව්වක් නැතුවම උත්තරයක් දුන්නා හරි දසුන් කියන්නේ පිඹුරා කියලා ඕ මම ඒත් නිකන් එතකොට අපි දනුක කියනවා හැකරැල්ලා කියලා ඇයි අපි දන්නේ දැනගෙන හිටිය නිසා නෙවෙයි නොදැන නමුත් හිතුණා එහෙමද ඔව් හරි උත්තරේ වැරදි මොකද උත්තරය ගෝනුස්සා නිසා හොඳයි මන් දන්න ඔය දෙන්නගේ හිත උණු වෙනවත් කියලා කමන්නේ නැහැ ඒ නිසා අපි ගෝනුස්සා දැක්කම පස්සේ ඊළඟට අපි ගෝනුස්සත් අඬයි නේ අම්මා කෙනෙක් වගේ සලකනවා තාත්තා නෑ නේද නෑ නෑ ඒ මම අම්මා කෙනෙක් වගේ සලකන තුරු අමාරයි පුතේ ගෝනුස්සා හොඳයි ළමයි අපි යනවා එහෙනම් අපේ ඊළඟ ප්‍රශ්නයට උද්භිද විද්‍යාවේ පියා ලෙස සැලකෙන්නේ මේ අතරින් කවුද? යුක්ලිඩ්, හිපොක්‍රටිස්, සොක්‍රටිස්, හෙරඩෝටස්. And your time starts now. තත්පර 30ක් ලැබෙනවා. උද්භිද විද්‍යාවේ පියා ලෙස සැලකෙන්නේ මේ අතරින් සොක්‍රටිස් කියලා තමයි දෙන්නම කියන්නේ. හැබැයි ළමයිනේ. වැරදිනේ. සොක්‍රටිස් කියන්නේ දාර්ශනිකවාදී පියා. එතකොට ඔහුට උද්භිද විද්‍යාවේ පියාත් වෙන්න බෑනේ නේද? බෑ බෑ. ඒ කියන්නේ දැන්ම දන්නවා උත්තරේ වැරදි කියලා. ඔන්න මං කියන්නම් උත්තරේ මොකද්ද කියලා. හිපොක්‍රටිස්. හොඳයි. අපි යමුද ළමයි අපේ ඊළඟ ප්‍රශ්නෙට? හරි. රයිට්. ඊළඟ ප්‍රශ්නය ශ්‍රී ලංකාවේ උසම දිය ඇල්ලවන බඹර කන්ද දිය ඇල්ලේ උස ආසන්න වශයෙන් 1864යි. මම දීලා තියෙන උත්තර වල ඒ ගණන් තියෙන දේ බලන්න දනුක මීටර් 300ද මීටර් 323ද මීටර් 200ද මීටර් 260ද හඩි අඩි 1864යි. ඒ කියන්නේ 263. අපේ දසුන් නම් උත්තරයක් දුන්නා. දනුක වෙලා විවරයි. මේ වෙලා ගැව්වේකද? දෙන්නම කියන්නේ මීටර් 323යි කියලා. හැබැයි උත්තරේ මීටර් 263යි. හරි. එනිසා මොකද බං ඉතින්? ලකුණු ලැබෙන්නේ නෑ. නෑ. එහෙනම් අපි යනවා අපේ අන්තිම ප්‍රශ්නෙට. ඕකේ. ඉඟුරු දි මිරිස් ගත්තා වගේ යන කියමන කාගේ කියමනක්ද? ශ්‍රී වික්‍රම රාජසිංහ රජු, දෙවන රාජසිංහ රජු, දෙවන විමල ධර්මසූරි රජු, වීර නරේන්ද්‍ර සිංහ රජු. And your time starts now. ඉංගුරුදි මිනිස් ගත්තා වගේ කියලා මේ කියමන කිව්වේ මේ රජවරුන් හතර දෙනාගෙන් කවුරු කියලාද හිතන්නේ? අම්මා කිව්වා ඉස්කෝලේ යන්න කියලා. නැත්තම් උත්තර දෙන්න. අපරාද වාඩි රජ කාලේ ඉන්නේ තිබුණද? අපි ඒ කාලේ කොහෙද තිබ්බා? ප්‍රශ්නේ උත්තර දෙන්න තිබ්බා නේද? අතේ වික්‍රමසිංහ රජුව දන්නෙත් නෑ. දන්නේ නෑ නේ. දසුන් නම් උත්තරයක් දීලා තියෙනවා දනුක. ලෝබයි වගේ උත්තරයක් දෙන්න. ඔව් නේ මිස්. හතර දෙනාම රජවරු නිසා දුන්නා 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 දුන්නා
උත්තර දෙකක් දීලා තිනවා. අපේ දසුන් කියනවා දෙවන රාජසිංහ රජු කියලා. එතකොට දනුක කියන්නේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජු කියලා. මන්නා නෙමෙයි. ඔයා නෙමෙයිනේ. ඔයා නෙමෙයි තමයි. මොකද දෙවන රාජසිංහ රජු නිසා නමුත් ඔයාගේ උත්තරේ හරි. එලකිලි. මේ ළමයා උත්තරේ දිය දන්නේ දීපු උත්තරේ මොකද්ද කියලා. බලපන් ඒක මට ගහන්න දුන්නේ. ලක් එක. ඒ හින්දා දසුන්ද ලකුණු 10ක් ලැබුණා. හොඳයි ළමයි. ඔගොල්ලෝ එන්ජොයි කරාද මේ ඔරල් ටෙස්ට් එක? හොඳයි නේද? බ්‍රේන්ස්ටෝම් එක. ඉවරද? ඒක ඉවරයි. කන ගැටුට කාර්යය. මම ලකුණු වැඩි. මෙයා දැක්කද මිස්? මම එකට ගහගෙන ගහන්නේ. අපි දෙන්න වෙන වෙන එකක් කරගමු. හොඳයි ළමයි. බලමු ලකුණු දත්ත කොහොමද කියලා. හැබැයි මං හිතන්නේ මෙලම ඇතුලේ ඉන්ටර්වල් එකක් දෙන්න ඕනේ කියලා. So let's take our first interval and then come back to school. සුපිරිතල තුනක අද්විතීය එකමුතුවෙන් නම්‍යශීලී රේසර් හිස සහ අතට පහසු Nissan නොයන මිට Big 3. රටේ ගොඩක් දෙනා ආදරය කරන දසුනුත් දනුකත් තමයි මගේ ක්ලාස් එකට ඇවිල්ලා තියෙන්නේ. ඒ දෙන්නත් DD DD අන්න හරි. ඉතින් මේ DD DD double DD DD නේද එතකොට? D ම තුනක්. double D. ඔව් විටමින් D වගේ තු දෙන්න ඉන්නවා. D වර්ග. D වල වර්ගය. හොඳයි. ඉතින් මේ දෙන්න අද බොහොම උනන්දුවෙන් කැමැත්තෙන් මේ ගොඩ කාලයට පස්සේ මේ ඉස්කෝලේ ඇවිල්ලානේ තියෙන්නේ නේද? ඉතින් ඒ උනන්දුව නිසාම ලබාගත් ලකුණු සංඛ්‍යාව කොහොමද කියලා මං කියන්නම්. oral test එකෙන් දසුන් ලකුණු 20යි. දනුක ලකුණු 10යි. දැන් අපේ ඊළඟ ටෙස්ට් එකට ගියා නම් හොඳයි. හරිද? මේ තමයි රිටන් ටෙස්ට් එක. හොඳයි. දනුක දසුන් DD. එන්න අපි අපේ රිටන් ටෙස්ට් එක පටන් ගනිමු. එන්න වයිට් බෝඩ්ස් ගාවට. මේ ප්‍රශ්න වලටත් මොකද ඩීජ කරන්නේ? දැන් ඉතින් පේනවනේද මොනවද මේ තියෙන කේ ඩයග්‍රෑම් එකේ? ඩීජ යාළුවෝ දෙන්නද? ඔය දෙන්නාගේ මේ අභ්‍යන්තරය තමයි ඔය තියෙන්නේ. අතුලාන්තය. මම මේ તો ඩාට්ස් ගහන්න තියෙනවා. ළමයි, ඒ කියන්නේ ඩයග්‍රෑම් එකක් දුන්නොත් ඩාට්ස් ගහලාද මේවා මේ මාක් කරේ? මේ ඩීජ මොකද කරන්නේ? නම් ලියන්නද මේකේ? ඉන්නකෝ තවම පටන් ගත්තේ නෑ මේ ළමයි. හරි කලබලයිනේ පුදුම හදිසියක් මේ තියෙන්නේ. ආ? දැන් මේ නම් කරන්න තමයි තියෙන්නේ මේ human body මේ diagram එක. ඉතින් තත්පර කීපයක් තියෙනවා. බොහොම ලේසි පාසු දෙයක්. අපි එමුනම් පටන් ගනිමුද? ලියන්න. සිංහලෙන්ද ලියන්න ඕනේ? ඔව්. කැමති භාෂාවකින් ලියන්න පුළුවන්. ඒ ගුඩින්. ඔව්. ඉක්මනටම හරියටම ලියන කෙනාට තමයි ලකු ලැබෙන්නේ. දැන්ම ලියන්න බෑ. මම ලියන්නේ. මම ලියන්න ටීචර්. ඔව් ලියන්න. ඔව්. තත්පර 45යි දෙන්නේ. නම් කරාට පස්සේ මුලින්ම නද උතර ඉවර වෙන කෙනා අත උසන් ඕන. ගොඩු. මේ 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 කැලේ මොකද? මේ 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 කැලේ මොකද්ද කියලා අහනවා දසුන් දන්න. මොන කැලේද? ඔය මොන කැලේ නා තමගේ ශරීරෙත් තියෙනවා. මේ මොකද්ද බෝ? අන්න දනුකර ඉස්සෙල්ලාම දසුන්ට උදව් කරලා ඉන්න. මේ කැලේ මොකද්ද? නොදන්නා කැලේක් තියෙනවා. මේ කැලේ මොකද්ද? නොදන්නා කැලේක් තියෙනවා නම් එතන තියන්න ළමයි ටීචර් කියලා දෙන්නම් පසුවට. දන්නේ කැලේ ටික නම් කරන්නක බලන්න. ඔව් අනේ ඒක ලේසි ඒක ලේසි. ඒ මේ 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 වෙලා ඉවරයි. වෙලා ඉවරයි. වෙලා ඉවරයි. මේ මට දින ප්‍රශ්නේ තියෙන්නේ. තව තවත් පාන් දෙන්නම්. මේක මතක නෑ නේ. දෙකයි කමන්නේ. තුනයි. හතරයි. පහයි. හරි. වැඩිපුරත් එක දුන්නා. වෙලාව. මම මේවා කියන්නම් ඈ. ඔය ඉන්නකෝ දැන්. අපි බලමුකෝ. අපි ඉස්සෙල්ලාම බලමු කවුද විස්රාම නම් කරන්න කියන්නේ? මම. උඩ සිට මොලේ. පහලට. හරි? මොලේ. මොලේ. මම දැන් ඔය කියනකොට ඔය නම් කරපේවට මම දෙන ලකුණ තමන් ලියා ගන්න ඕනේ. දෙන්නම හරි මොලේ හරියට ලියලා තියෙනවා. ලකුණු පහක් දා ගන්න තමන්ටම. මම මේ පැත්තට එන්න. ඕකේ. ඊට පස්සේ මොකද්ද ඊට පස්සේ දෙවෙනි තියෙන්නේ? මේ මොකද්ද ඊළඟ තියෙන්නේ? මොකද්ද ඊළඟ තියෙන්නේ? ගුරු දණ්ඩ කියලා ලිව්වේ. මට මේ ඉන්නේ මෙතන උතුරු මැද පළාත වගේ. මම පොදුන ආරටි. මොකද්ද ඔය තියෙන්නේ? පොදුන ආරටි. නයිස්. නෑ. තයිරොයිඩ් ග්‍රන්ථි. ඔය තයිරොයිඩ් එක මේ තියෙන්නේ? ඕ
ඔව් ඒක තමයි ඒතර තියෙන්නේ. ලකුණු නැහැනේ. දසුන්ගේ කොඳු නාටේ ඒතර දක්වා ඇවිල්ලා තියෙනවා. එන්න ලකුණු දෙන්නේ නැහැ. හොඳයි හොඳ කොන්දක් තියෙනවා ළමයා. කොනමත් දිනටම ලකුණු ලැබෙන්නේ නැහැ ඒකට. උගුරු දණ්ඩ තරියන්නේ නැහැ. නමුත් තයිරොයිඩ් ග්‍රන්ථිය කියලා තමයි ලියන්නේ. ඒ ඉතින් ඒගොල්ලෝ දන්න විදියට මේ මොකද වම් පීරු කියලා ලියලා තියෙන්නේ. ඔව් නෝ. ඒක නෙවෙයි. නේ දෙවිලි නැහැ. මට ඊට පස්සේ කියන්න බෑ. වම් පීරු. ඊළඟට මොකද මාක්ලා තියෙන්නේ? මේ කැලේ. ඊට පස්සේ තියෙන්නේ මොකද්ද? ලියලා තියෙන්නේ? වම් පියුරු. දැන් මොකද්ද ලියලා තියෙන්නේ? මම ලියුවේ නැහැ. කොයිද එහෙම අපට ලියන්නේ වම් පියුරුද? මේ වම් පියුරු දකුණු පියුරු. පියුරු කොහෙද මේ? ළමයි. ඒ තියෙන්නේ පෙනහළු. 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 මේ එන්සා. දැනගන්න මේ පෙනහළු ඈ. ඉන්දා ඒකට ලකුණු ලැබෙන්නේ නැහැ. ආ ඊළඟ එක දන්නවා. ලංග් ලංග්සේ. ලංග්ස්. අපි ඊළඟ එක දන්නවා. ඊට පස්සේ මොකද්ද? ටික් ටික් ටික්. කො ටික් ටික්. මේ තියෙන ලියලා තියෙන. හෘදේ වස්තුව. හරි ලකුණු පහක් දාගන්න. හොඳයි. ඒක දන්නවා මොකද දෙක තියෙනවනේ නේද? අපි තිස්සෙම වැඩ කරනවා නේ. වැඩිපුරත් එක්ක. හරි. ඊට පස්සේ මොකද මාක් කරේ කියන්නේ? මෙයක් මාල්. ඔව්. හරි නේ. ඔව්. හරිද? මම ඒක ගහලා නැහැ. ඔව් මොකද ලියලා තියෙන්නේ? නෑ ලියලා නැහැ. හරි. අක්මාව. එතකොට අපිට දනුකට ලකුණු පහක් දෙනවා. දසුන්ට ලකුණු ලැබෙන්නේ නැහැ. මොකද අක්මාව නම් කරලා තිබුණේ නැත නිසා ලිවර් එක. ඊට පස්සේ මොකද මාක් කරලා තියෙන්නේ කියලා බලමු. මේ මොකද්ද? මොකද ලියලා තියෙන්නේ? මේ කෑල්ල අපි අර ආමාශය කියලා නේ. දසුන් මොකද ලියුවේ? ආමාශය කියලා තියෙන්නේ. ආ මම ලියලා නැහැ. ආමාශය. ස්ටමක් එක උදරය හරි. ඔයා ලියුවේ නැහැ. නැහැ. ඒ කෑල්ල නියම නැහැ. ඊට පස්සේ මාක් කරලා නැහැ. ටැප්ලයින් නැක්කෝ. ඔව් ඊට පස්සේ මොකද්ද? ඊට පස්සේ මිස් වෙලා වුණා නේ. දැන් වුණා ලියන්න වෙලා බැරි වුණා. ආල් දින පද දෙක. නමුත් දැන් ඉතින් මාක් කරපු දේවල් වලට අනුව තමයි ළමයින්ට ලකුණු ලැබෙන්නේ. දසට ලකුණු කීයක් ලැබුණාද? 5යි 10යි. හරි. එතකොට අපේ දනුකට 5යි 10යි 15යි. හරි. එතකොට ඒ කියන්නේ පළවෙනි ප්‍රශ්නේ ඉදිරියෙන් ඉන්නේ අපේ දනුක ශිෂ්‍යයා. අපේ දනුක ළමයා. හරි. වයිනේ ඒ ළඟ එකේ වැඩි නතෝට ගන්න. අපි යමු අපේ ඊළඟ ප්‍රශ්නයට. හොඳයි. අපි දැන් එහෙමනම් තුන් තෙරවිලක් වෙන්. දන්නවනේද තුන් තෙරවිලි? ඔය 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 පොඩි. ඒක මේ ක්ලාස් එකේ වැටිලා නෑ ළමයි. දැන් මම කිව්වම අන්න හරි. තුන් තෙරවිලි සොයා ගන්න ඕනේ. මම මේ දැන් කියන එක ලියා ගන්න ඕනේ. ඒක තමයි ලේසි වෙන්නේ. කෝටු ඉලක්කය. කෝටු ඉලක්කය. හරි. ඔන්න වෙලාව පටන් ගන්න තියෙන්නේ. සත්පුර 45ක් ලැබෙනවා. හරි. දැන් තුන් තෙරවිලි හොයන්න කොහොමද? ස්ටේජස් තුනකින් හොයන්න තියෙන්නේ. කොහොමද තුන් තෙරවිලක් හොයන්නේ? දන්නවද? දරමානේ ඔගොල්ලෝ කොහෙන්ද කියලා නෑ කෝටු ඉලක්ක කියලා කෝටු ඉලක්ක මම කොහෙද කෝටු ඉලක්ක කෝටු ඉලක්ක කියලා අවුල මේක හරි දැන් අපි අලුත්ම දෙයක් කරන්න යන්නේ මම අනව නේද ළමයි මෙමය මම දැන් මේ කියවන පැරග්‍රාෆ් එක හොඳට මතක තියාගන්න ඕනේ මතක ශක්තිය කොච්චර ධාරණ ශක්තිය කොච්චරද කියන එක මෙතනින් බලනවා එකක් මේ පැරග්‍රාෆ් එක හොඳට මතක තියාගන්න මොකද ඊට පස්සේ මම ප්‍රශ්න කීපයක් අහනවා ඒ ප්‍රශ්න වලට උත්තර කීපයක්ුත් දෙනවා ඒ උත්තර අතරින් හරි උත්තරේ මොකද්ද කියලා මතකෙන් ලියන්නයි ඕනේ ලියන්නයි ඕනේ ඔන්න මම හැබැයි එක ට්‍රික් එකක් කියලා දෙන්න අපිට දෙයක් මතකෙන් ලියන්න ඕනේ විදිය තමයි නේ හොඳට මතකයි ඕ මොකද මේ කිව්වේ හොඳයි අපිට ඕනම දෙයක් හොඳට මතකෙ තියෙන ළමයි එක්ක අපි එක දැකලා තිබුණොත් අපි එක කරලා තිබුණොත් නේද දෘශ්‍යම් නේද ඒ වගේ එතකොට ඒ වගේම තමයි අපි දෙයක් ඉනැක්ට් කරොත් අපි යම් කිසි දෙයක් රඟපෑවොත් අපිට ඒක හොඳට මතක හිටින විදිහක් වෙනවා. එහෙනම් මම දැන් මේ කියන පැරග්‍රාෆ් එක ඕගොල්ලෝ ළඟපාන්න. හරිද? ආ. එතකොට මතක හිටි. දැන් මේකේ ඉන්නවා චරිත දෙකක්. ආ. එකෙක් මුර්කෙක්, එකෙක් කොටලුවෙක්. ආ. කොටලුවෙක් කියන්නේ? සත්‍යක.
බැටලුවට දෙන්නට මික්සලා දෙන්න. ආ හරි. අර බූරුවා බූරුවා. හැබැයි රඟපාන ගමන් ළමයි දෙන්නම මතක තියාගන්නත් ඕනේ මේ පැරග්‍රාෆ් එකේ මොනවද කියවෙන්නේ කියලා. මොකද අන්තිමට ප්‍රශ්නෙට උත්තර දෙන්න. රඟපාන ගමන් මේක වැඩි ඈ. මතක තියාගන්න. හරි. හොඳයි. මේ තමයි තැනට සුදුසු නුවණ. හරි. දිනක් එක්තරා කොටලුවෙක් කැලෑවක් අයිනේ තන කමෙන් උන්නේය. මුර්ඛයෙක් ඒ බව දැක ඌ අල්ලා ගන්නට දිවගෙන ආවේය. ඒ දුටු කොටලුවා කොර ගසමින් ඇවිදින්නට විය. මුර්ඛයා වහාම ඌ අල්ලාගෙන ඔබ කොර ගසන්නේ ඇයිදැයි ඇසීය. අනේ මහත්මයා, අර බඩ වැටියෙන් රිංගන කල මගේ කකුලේ ලොකු කටුවක් ඇනුණා. කොර ගසන්නේ ඒ නිසා. ඔබ මා මරා මස් කන්නට පෙර ඒ කටුව ගලවා දමන්න. ප්ලීස්. නැතිනම් එය ඔබේ උගුරේ හිරවන්නට පුළුවනේ කොටලුවා කීය. ඔකොල්ලෙක්. ලේ ලේ ලේ. මුර්ඛයා මේ කීම විශ්වාස කොට කටුව ගලවා දැමීමට සැරසුනේය. ආ ගලවමු. එකල කොටලුවා ඌට වැරෙන් පයින් පහරක් දී පසුනබලාම දිවගෙන ගොස් පන බේරා ගත්තේ. ඔලි කටුව ඒක බයානක එකක් කොල්ලා. හරි දැන් ප්‍රශ්න. හරි. ලංගනේ නම් උපදෙවෙම කරා. දැන් බලමු ප්‍රශ්නෙට උත්තර මතකද කියලා. හොඳයි. හරි උත්තරේ සවන්න. කොටලුවා තන කමින් සිටියේ කොහිද? පිටණියක කැලෑවක් අසල පාරක් අයිනේ. අන්තිමට හරිනම් මම ලකුණු දෙන්නම්. ඔන්න දෙවෙනි ප්‍රශ්නය. කොටලුවා කොරගසමින් ඇවිද්දේ ඇයි? එය ඌගේ පුරුද්දක් නිසා, කකුලේ කටුවක් ඇනුන නිසා, වෘකයා රැවටීමට උවමනා නිසා. කටුවක් කකුලේ කටුවක් ඇනුන නිසා ටීචර්. බලමුකෝ අන්තිමට. මතකයි හොඳටම අපිට ඌ. තුන්වෙනි ප්‍රශ්නේ. වෘකයා කොටලුවා අල්ලා ගත්තේ කුමක් කරන්නටද? මරා මස් කන්නට, තමාගේ වැඩේ කරවා ගන්නට, කටුව ගලවා දමන්නට. මස් කන්නට. ඊළඟ ප්‍රශ්නය. වෘකයා කටුව සොයන අතර කොටලුවා කුමක් කළේද? නිශ්ශබ්දව බලා සිටියේය. වේදනාවෙන් කෑ ගෑවේය. වෘකයාට පයින් පහරක් දුන්නේය. අන්තිම ප්‍රශ්නය. මේ වෘකයා කෙබඳු එකෙක්ද? ඈ මෝඩ එකෙකි. අ වෘකයා නපුරු එකෙකි. නුවණ ඇති එකෙකි. බලමු උත්තර කොහොමද කියලා. නුවණ ඇත්තෙකි. ආයි කියන්නේ උත්තර තුන. බැරිද? නුවණ ඇත්තෙකි. බලමුකෝ දැන් ළමයින්ගේ උත්තර. හරි. පළවෙනි ප්‍රශ්නේ උත්තරේ මොකක් කියලාද ලියලා තියෙන්නේ? කොටලුවා තන කමින් සිටියේ කොහෙද? කැලෑවක් අසල. හරියටම හරිය දැනටම ලකුණු පහක් ලැබෙනවා එකට. ඊළඟ උත්තරේ මොකද්ද? කොටලුවා කොරගසමින් ඇවිද්දේ ඇයි? කකුලේ කටුවක් ඇන්නේ. ඒකද ලිව දෙන්නම? නෑ නෑ. මොකද දැන් ලිව්වේ? මල්ලී අන්තිම එක. තුන. හරි. වෘකයා රැවටීමට උවමනා නිසාය. ඇත්තටම කටුවක් ඇනුනේ නෑ දසොන්. නෑ නේද? නෑ නේද? ඒකනේ. ඔයා අනේ කොටලුවට රඟපෑවේ. ඔයා ඒක මිරංගනේ මේ මේ. ඇත්තටම ගත්ත ජීවිතේ ඒකයි වානේ බින්දුවයි. ඔව් එයා කොහොමත් එමුනේ. ඔයාට ලකුණු 5යි දනුක. තුන්වෙනි ප්‍රශ්නට ආන්සර් කියන්න බලන්න. වෘකයා කොටලුව අල්ලගත්තේ කුමක් කරන්නටද? නම්බර් 1. නම්බර් 1. මරා මස් කන්න. මරා මස් කන්න. හරි දෙන්නටම ලකුණු 5 ගන්න ලැබෙනවා. ඊට පස්සේ අපි වෘකයා කටුව සොයන අතර කොටලුව කුමක් කළේද කියලා. පයින් ගැව. වෘකයාට පයින් පහරක් දුන්නේය. හරි ලකුණු 5ක් ලැබෙනවා. අන්තිමට ඇව්වේ මේ වෘකයා කෙබඳු එකෙක්ද කියලා. කොමෙක්? කොහොමද මෝඩෙක්? කුණුණක් ගන්න. මෝඩෙක් එක්කද නපුර එක්කද නෝණ ඇති එක්කද මිස් මගේ උත්තරේ මෝඩෙක් නෝණ ඇති මම දැම්මේ දෙක මන් දන්නේ මොකක්ද කියලා අයි බම් මිස්කින් ඇහුවනේ ඔව් මෝඩෙක් එක්ක තමයි උත්තරේ ආ ඔයා දැම්ම මොකද්ද මම දැම්මේ නෝණ ඇති කියලා වැරදීනේ නෝණ ඉතින් නෝණ තියෙනවා නම් අර රැවටීමට අහුවෙයිද මේ වෘකයා ගනාන්නේ වෘකයා ගනා ආ වෘකයා ගනා වෘකයා ගනා වෘකයා නෝණ නේ කොටලුව තමයි නෝණ තිබුණේ ආ කොහොම නමුත් දෙන්නටම ඒකට ලකුණු ලැබෙන්නේ නැහැ මිස් මං කිව්වේ දැන් මගේ හරිනේ දනුක උත්තරේ දැනගෙන හිටියට ලියන්නයි ඕනේ මොකද මේක රිටින් ටෙස්ට් එක නිසා මම ලිව්වා අපි නම්බර දාලා තියෙනවා නම්බර දාලා තියෙනවා එහෙම බෑ ඒ නම්බර් 2 කියන්නේ නපුරු එක ඔය ඒක මම හිතන නම්බර් 2 තමයි මට ඇහුන්නේ නැහැ කොටරුව කියලා මිස් මොනාද මට ඇහුන්නේ නැහැ අතන කොටරුව කියලා ඔය දෙන්න මොක බේර ගන්න හරියන ලකුණු පහක් ගන්න කොහෙනම් මේ පහ ගන්න ගන්නක අමම නෑනේ බලන්න කොහමද ඇඩිෂන් එක 15යි හා එතකොට දසුන්ට 15යි දනුකට 5යි 10යි 15යි
හරි හොඳයි. ඔය ලකුණු වැඩි. උපාධි ගණියෝ. දැන් ඉන්සියාව ඇති වෙනව නේද? ළමයි. දසුන්, දනුක. කොහමද ඔක මතක තිබුණේ? රගපාපු නිසා නේද? ඔව් ඒක ඇත්ත. ඒක උදව්වක් වුණා නේද? ඔව්. Thank you Rich. You are welcome තමයි. අපි නේද රිටන් ටෙස්ට් එක ඉවර කරනවා. අපි දැන් ඉන්ටර්වල් එකක් ගමු නේද? ඕකේ. ඉන්ටර්වල්. දුවන්න දුවන්න. ටොයිලට් එකට. ලංකාවේ වැඩි දෙනෙක් තෝරගත්ත වාසි වැඩිම ඩයලොග් ට්‍රිපල් බ්ලාස්ටර් ප්ලෑන් එකට තාමත් මාරුනේ නැද්ද? ඇක්ටිවේට් කිරීමට රුපියල් 345ක් රීලෝඩ් කරන්න. දසුන්, දනුක, ඩීඩී. ඩීඩී. මොකද හිතන්නේ රිටන් ටෙස්ට් එක ගැන? මරුනේ නෑ නේ ඒක මරු ඒක නියමට ගියා නේ ටීචර් නියමයි එහෙමත් කරමු අනේ තමයි කියන්නේ ඊළඟට දැන් තේරෙනවා නේද මගේ ක්ලාස් එකයි මෙච්චර පොපියුලර් කියලා නේද ඔව් අපි දැන් මරුනේ ටීචර් අපි හොඳයි නේ ටීචර් හොඳ ළමයි නේ ඒකනේ හැබැයි අපි ආයෙමත් පොඩ්ඩක් යමුකෝ ඔයාලගේ ඉස්කෝල යන කාලෙට දසුන්ටයි දනුකටයි හිතනවාද ආයෙමත් ඉස්කෝල යන්න පුළුවන් වුණොත් මොන හරි වෙනස් කරගන්න ඕන දේවල් හරි වෙන විදිහකට කරන්න තිබුණා කියලා හිතන දේවල් හරි එහෙම දේවල් තියෙනවාද එමනම් මේ තමයි හොඳම විදිය තිබුණා. ආයෙමත් ඒ විදියට මේ ඉස්කෝලේ යන්න තියෙනවා නම් හොඳයි කියලා හිතනවාද? නෑ ඉස්කෝලේ යන්න ආසයි. ඉස්කෝලේ යන්න තිබ්බනම් ආතල් මේ කාලේ ගියා නම් වැඩි වෙනස් කරන්න ඕනේ නෑ කිසි දෙයක්. මං කියනවා මම මේකෙත් මෙතන ඉන්නේ සමහර විට මාව වයිස් ප්‍රින්සිපල් මාව එලවපු නිසා වෙන්නේ නැති. ඒ කතාව අපි කියන්න ඕනේ. ඔන්න දැක්කනේ. වයිස් ප්‍රින්සිපල් ඔයාව එලෙව්වේ ඇයි? නෝමල්. මං ගියා මේ චරිත සාතිකයක් ගන්න. සෑමදා සිද්ධ වෙන දේ දුක්. චරිත සාතිකයක් ගන්න ගියා. රවුල කොණ්ඩ පොඩ්ඩක් පවලා ගියේ. මේ කංගිලේ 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 දැන් මම ගෙට් එකෙන් එළියට මං ඉදා ගත්තේ දැන් පස්සේ අඬ ගානකම ටයිම මම මේ ස්කූල්ට යන්නේ නෑ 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 තව මඩ ගෙවෙන්නේ නෑනේ නේද මාව ඒ වගේ මෙලොව අඬ ගෙවුවා අඬ ගෙවුවා ඔය යස් අඬ ගෙවෙයි හැමදේම එහෙම දී එළඹ කටි ඔක්කොම අඬ ගහනවා එතකොට හොඳයිනේ ඒකල කතාවද නෑ තාම අසීම් සාතික කරන්නේ නෑ ස්කූලේ තාම අසීම් සාතික කරන්නේ නෑ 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 මිස් ඒකල ස්කූලේ යන්නේ ඒ කතාව ඒ ලෙව්වනේ එම් මාව දැන් මේ දෙන්නම ඉස්වන කාලේ බෑඩ් බොයිස් ලු එකෙනෙක් බෑඩ් බෝයි අනිත් එකන බෑඩ් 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 ඉන්සම් මේ දසුන් බෑඩ් බෝයි සහ දසුන් කෙනෙක් විදිහට නම් දනුක ලව බෝයිලු ලව ලව එහෙමද එතකොට මේ ලව බෝයි නිසාද අර මේ ගෑන් ළමෙක් නිසා මතකද අදාල නැති ක්ලාස් එකට ගියා ඔව් තමන් ඒ ක්ලාස් එකට යන්න ඕනේ ඒ කියන්නේ ගෑන් ළමෙට එහෙම ආසයි දෙන්නේ නැහැ එහෙම නමුත් මේ ළමයට ආසයි දෙන නිසා දසුන් දන්නවද මේ කතාව ගැන අහන්න බලන්න ඔය මේ දන්නේ අමාරුලාට ගෑන ළමයට ආස හිතලා ඒ ළමයට මාස 6ක් 7ක් කතා කරලවත් නැහැ හැබැයි බස් එකේ මෙහෙ හිටගෙන ගිහලා දිනවා බලනකොට මෙතන බලනවා මේ වගේ ගිහලා දිනවා මේ ගෑන ළමයට උනේ එයා දන්නේ නැහැ මම ලව් කියලා අක්ක කෙනෙක් මේ විද්‍යා ක්ලාස් එකේ මම 10 වසර 11 වසර පිළියන්දල විද්‍යා ක්ලාස් එකේ මම ඉතින් ඒ ක්ලාස් එකේ ඉන්නේ මම බලා ලොකු ළමයි ක්ලාස් එකට ගියා ඔව් සෝරි ඊට පස්සේ මේ ඉන්නකොට ඒ අක්කට කොල්ලෙක් ඉන්නවා ඊට පස්සේ බලද්දී එයා අපිට වැඩි වැඩිම ලෙක් කෙනෙක් ඊට පස්සේ ඒ ක්ලාස් එකට ගිහලා ඉන්නකොට මේ එකපාරට ක්ලාස් ඉවරලා යද්දී දැන් මම එහෙම කුණු ගාව ගන්න එහෙම කෙන නෙමෙයි මම ගන්න මගේ පාඩු ඉන්න යාළුවෝ නෑ නේකේ යාළුවින් දැන් නෑ මම යාළුවන්ට හොරෙන් යන්නේ මේකට ඊට පස්සේ ඉන්නකොට මේ එකපාරට තුන් දෙනෙක් ඇවිල්ලා මොකද තමුසේ මොකක්වත් නෑ ඇයි වුණද මං කව පොඩි කාලේ නම් වුණා ආ මම හිතේ කරුණට ගහයි කියලා මම ඔයා හිතේ දේ ડોක්ටර්ස් ලගේ උඩද කියලා අහනකොට නෑ නෑ මට එච්චරයක් නෑ මම පොඩි කාලේ ඔයා බය වුණා ගහයි කියලා ඔයා බය ඒකට වුණ මම පොඩි කාලේ නම් වුණා හොඳටම ඒ මේ ડોක්ටර්ස් ලා වෙන්න ඕනේ නෑ වුණා බලන්න නෑ මේ බැල ඕ ડોක්ටර් කෙනෙක් වෙන්න ඕන බා වුණා පොඩි කාලේ වුණා ගහන්න ඕගේ ආ තුන් දෙනාම මම දන්නේ නැ මේ කෙල්ල කොල්ල තමයි කියලා කියලා මට ගහන්නේ නෝ මං ගහලා තුන්දරනෝ හරිද මං දන්නේ නැහැ දනුක ගැව්වා ඒ තුන්දරන ගහලා ආ අතීත කාලේ ගහලා ඊට පස්සේ ගැහිලා අම්මලා තාත්තලා ගෙන්නන්න කිව්වා අපේ අම්මලා තාත්තගේ අම්මහල මොකද බං මේ ක්ලාසේ පිළියන්දල ඉන්නේ මම දෙමතෝනේ ඒ තමයි දසුන්ට පළවෙනි වතාවට මේ ගෑන් ළමෙක්ට හිත ගියේ ඒකද අර අපත්ත අයියලාගේ අම්මලා තාත්තලා කියන මේ පොඩි එකා මේ කොහොමද මේ අයියලා මෙහෙම ගහනවද ඒ කියන්නේ ඩයිනම්ම මේ හීරෝ කෙනෙක්ගේ ලක්ෂණ තිබුණා නේද විලන් කෙනෙක්ව හීරෝ නෙමෙයි ඒක චාටර් හීරෝ කියන්නේ එන්න චාටර් එන්න බලන්න එතකොට මේ පැත්ත හැරෙද්දිම ගෑල් ළමෙන් වසර්ඩ් කඩාගෙන ෆිල්ම් වලගේ තමයි ඒක මේ කැමින් ෆිල්ම් එකක් වගේ නේද
හොඳයි අපි එවනම් යමු අපි ඊළඟ ටෙස්ට් එකට. හැබැයි ඊළඟ ටෙස්ට් එකට යන්න කලින් රිටින් ටෙස්ට් එකේ මාක්ස් කියන්නයි දැන් මම යන්නේ. රිටින් ටෙස්ට් එකෙන් දසුන් ලකුණු 45ක් ලබා ගත්තා. ගණක ලකුණු 60ක් ලබා ගත්තා. ඒක 60ක් වෙන්න බෑ. ඒකනේ. මම පහයි වැඩි මම වැඩි. මේ වෙද්දි ළමයි මම වැඩි වෙන්න දෙන්නේ. දසුන්ට ලකුණු 65යි, ධනුකට ලකුණු 70යි. ඔක්කොම. ඔව් මේ වෙද්දි. එතකොට දැන් අපේ ඊළඟ ටෙස්ට් එකට ගිහිල්ලා බලමු. ඒකෙන් ස්කෝර් කරන විදියට. ෆයිනල් ටෙස්ට් එක නේ මේ? ග්‍රැජුවේටින්. අන්න හරි. පහයි නේ. ෆයිනල් එක්සෑම්. ඔකේ. ෆයිනල් එක්සෑම්. ස්පීඩ් ටෙස්ට්. දසුන් ධනුක. දෙන්නම දන්නවා කොහොමද උත්තර දෙන්නේ. This is war. Tor. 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 හොඳයි. මට නම් වෙන්නේ Pirates of the Caribbean. अधिक औवे उत्तरे අවුරුදු 4කට වරක්. ඒ කියන්නේ අවුරුදු 4ක් ගියාට පස්සේද නැත්නම් 4 වෙනි අවුරුද්දද? 4 වෙනි අවුරුද්දේ. හරි. ලකුණු 10ක් ලැබෙනවා අපේ දනුකට. රයිට්. එහෙනම් ඊළඟ ප්‍රශ්නය වෙන්නේ ලොව කුඩාම රට කුමක්ද? ලොව කුඩාම රට කුමක්ද? මතක් කරලා බලමු. උත්තරේ වතිකානය. වතිකානුව? වතිකාන. හරි. ඕකේ. අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට යමු. ළමයි විශ්වාස කළ නොහැකි බොරු ඇතුළත් කෘතියක් ලෙස සැලකෙන්නේ කුමක්ද? විශ්වාස කරන්න බැරි බොරු තමයි මේ කෘතිය. මේක බොහොම ජනප්‍රියයි මේ නම. නිකන් හිතලා බලන්න. ලංකාව ගැන නෙමෙයි. ලංකාව විතරයි. මහාවංශ. ඈ විශ්වාස කරන්න බැරි බොරු ද්‍රාමයේ මහාවංශ තියෙන්නේ. ඔව් දැන් තියෙන එකේ. විශ්වාස කරන්න බැරි අන්තරාඩු කරන්න මිස් දැන් මේක තියෙන්නේ. විශ්වාස කරන්න බැරි බොරු. සාමාන්‍යයෙන් අපි බොරු කියන කෙනෙක් බොරු කියනවා නේද මොනවද කියන්නේ අපි ව්‍යවහාරේ කියනවා නේද ගජ බින්න කියනවා නේද ආ ගජමන් ගජ බින්න අලංකාරය ගජ බින්න ඒක දන්නවා සතරම දන්නවා මිස් තෑන්කියු රයිට් තෑන්කියු ගජ හොඳයි එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නට යමු හත්මුතු පරම්පරාවේ අන්තිමයා කවුද හත්මුතු පරම්පරාවේ අන්තිමයා කවුද හතක් ඉන්නවනේ දැන් මේ අන්තිමයා කියන්නේ ආ පස්සට යන්න ඕනේ ආ හරි අන්න හරි අන්තිම කවම මුල මතක් වෙන්නේ නැහැ නේද? වන්නම් කියන්න. ආ නෑ වැරදි. දසුන් ගිරුත් ලකුණු පහක් කැපෙනවා. කිරිකිටද? නෑනි. වැරදි. තව ලකුණු පහක් කැපේ. සුදු 100ක්. නෑ ළමයි. අන්තිමයා කිරි කෑමුත්ත. කිරි කෑමුත්ත. ඔන්න අන්තිම ප්‍රශ්නය. 243500. අග සිට මුලට කියන්න. 2 හතලිස් තුන් දහස් පන්සිය හය අග සිට මුලට කියනද ඔව් කොහොම අරගෙන අකුරුටි අකුරුටි නේ කියන්නේ 2 ලක්ෂ පිටිපස්සේ ඉඳන් ඉස්සරහට කියන්න ඒ ඉලක්කන් ටික 2 ලක්ෂ 43506 අය හ්ම් බිඳුව හරි 5 හ්ම් තුන්දා තිතුන බින්දුව නෑ ඔව් දැන් ගන්නවද ඔව් 6 බින්දුව 5 3 4 2 හරි හොඳයි හැබැයි ඉතින් මම මේ මේකට දනුකට ලකුණු 5ක් වයි දසුන්ටත් ලකුණු 5ක් දෙනවා ඔව් අනිවාර්යයෙන්ම අනිවාර්යයෙන් ඔව් උත්සාහ කරානේ නේද හොඳයි මම භාගයක් කිව්වා අන්න හරි ටෙස්ට් එකේ ඉවරයි. ළමයි ටෙස්ට් එකේ ඉවරයි. ඉවරනේ. ඒ උනාට යන්න බෑ ඉදර. ඒක ඉදර යන්න බෑ. හොඳයි අපි එමුනම් අපේ ග්‍රැජුවේෂන් සෙරමොනි එකට යන්නත් ඕනේ. අපි බලමු අද කවුද ග්‍රැජුවේට් වෙන්නේ කියලා. එහෙමනම් අපි ගනිමු අපේ අන්තිම ඉන්ටර්වල් එක. වෙන කවුද බ්‍රෝ? වෙන කවුද? වෙන කවුද? වෙන කවුද? වෙන කවුද? ඉදර ඉන්න. DD දසුන් දනුක මට කියන්නේ ඉස්කෝල යන කාලේ වැඩිපුරම මාක්ස් වෙනස් කරලා ගෙදරට පෙන්නපු ළමයා කවුද කියලා අතෝසල් බා
වත්තික් කරා මත් වැඩිම කරේ එච්චරයි 31 81 කරා 37 87 කරා ලේසිනේ ඔව් එච්චරමයි නෑ තව ගොඩක් තිබ්බේ තමා විසීම කරගත්තද නැත්නම් මම කවුරු හරි ලව්ව මම ඔයා ඒකට දක්ෂයි මම ගෙදරට පෙන්නන්න මම මම්ම කරගන්න අස්සන හේවත් ගන්න අස්සනත් අපි දක්ෂතාවය අපේ ටැලන්ට්ස් ඒක නෑ ඒක නිර්මාණශීලී බව නේද ඔය තාත්තගේ තාත්තා ගැසන පුළුවන් අම්මා ගැසන පුළුවන්. ඒතකොට දැන් ඉස්කෝලේ එන්න නැති වුණාම මේ අර එක්ස්කියුස් ලෙටර් එකක් එලනවනේ. ඒ ලියුම ලියාගත්තේ තමයි. අසනත් අපි ගහ ගන්නවා නම් අපිනේ කොහොමද තන ලියුම ලියන්නේ? අසනයි අම්මා ගහන. ඔව් මිස්කේ අර ඈ අර මිස්කේ නෝ ඉස්කෝලේ යන කාලේ. ඔව් අර අනිත් මිස්ලාගේ ඒවා තමයි. තව ඉන්ටර්වල් එකක් දෙන්න කලින් හොඳයි. ළමයි මට කියන්න බලන්න දැන් අද මේ ක්ලාස් එකේ මේ විභාග වලට මූණ දුන්නෙම නෑ කියලා කිව්වේ. ලස්සු මිස් කරන කාලේ මූණ දුන්නෙම නෑ. මූණ හංගන් හිටියේ. මූණ දෙන්න යන්න බෑ විභාගෙට. යන්න බෑ. නේද? ඉතින් අද මේ මූණ දීපු විභාග ගැන මොනවද? අපි දැනගත්තා මිනිස් සර්සිරුරේ කොටස්. මං හිතුවා ඩාර්ට්ස් ගන්න දින. පොඩි මරට. ඉංග්‍රීදී මිරිස් ගත්තා වගේ කියලා කිව්වේ. කවුද කියලා? කිව්වේ කවුද? උඹට කිව්වේ. ගජබින් අලංකාරය. නේද? ගජබින් අලංකාරය. ඒක නම් මං කිව්වා. ඒකනම් බලන්න ඕන. හොඳයි ස්පීඩ් ටෙස්ට් එකෙන් අපේ දසුන් ශිෂ්‍යයා ලකුණු පහක් ලබා ගත්තා. දනුක ලකුණු 15ක් ලබා ගත්තා. ලකුණු පහක් ලබා ගත්තා. හරි නේද? හරි මිස් මන් දන්නේ නැහැ. හොඳයි. එහෙනම් අපි බලමු ටෝටල් ස්කෝර් එක කොහොමද කියලා. දසුන් පත්‍රේන ලකුණු 70යි. ෆස්ට් ටයිම් ඉන් ලයිෆ් ෆස්ට් ටයිම්. අම්මුරාමයි. වැඩිම ලකුණු ගන්න. 70. ලබාගත් උපරිම හොඳම ලකුණු සංඛ්‍යාව. Thank you miss. එතකොට දනකට ලකුණු 80ක් ලැබිලා තියෙනවා. උපාධාරි 10ක් ගන්නවා. කපන්න බෑ 10 කපා ගන්න බෑද? ආ උපාධාරියා. හොඳයි ළමයි. අපි එහෙමනම් අපේ graduation ceremony එකට ලෑස්තිවමු. එන්න. අපි මේ හැම දෙයක්ම කරේ. graduate වෙන්නනේ. ඔව්. මුලින්ම එන්න ඕනේ මේ මම නේ පරදීච්ච එක නේ. නෑ දෙන්න මෙන්න. මගේ දෙපැත්තේ එන්න. miss කියන්නේ. මෙතනට එන්න. මගේ ක්ලාස් එකට ඉන්න කවුරුත් පරදින්නේ නැහැ. මිස් ග්‍රැජුවේට් කරමු. අර මිස් ග්‍රැජුවේට් කරලා ඉතින් ආර කරලා කරුණා. ඇත්ත එකක් කරලා. එන්න මේ දෙපැත්තට එන්න. හොඳයි අපි ඉතින් report cards දෙමුකෝ මේ දසුන්. පත්‍රිනගේ report card එක. දන්වල් ළමයි මොන දේ කරත් teacher ගේ remarks ගොඩාක් වැදගත්. අනාගතය වෙනුවෙන්. මම ඇත්තටම 80 කරලා මෙතනට පෙන්නන. අනාගතය වා මේ රැකියාවක් මේ හොයාගෙන යද්දී මේ දේවල් තමයි මට වුණා වෙන්නේ. හොඳයි දසුන් පත්‍රින කියන්නේ බොහොම ඒ කියන්නේ හොඳ මොලයක් තියෙන කෙනෙක් හොඳ වැඩකාරයෙක් පොඩ්ඩක් මොලේ පොඩ්ඩක් කියලාට පුස් වගේ යනවා නිර්මාණශීලී වැඩි නිසා තියෙන්න බෑ නේද ඉතින් ඒ හින්දා දසුන් එදා ඉඳන්ම රංගනයට නර්තනයට නාට්‍ය කලාව මේ වගේ දේවල් වලට කැමති නිසා ඉගෙනීමට තියෙන උනන්දුව අඩුයි ඒක පිළිගන්න ඕනේ නමුත් අද මගේ ක්ලාස් එකට ඇවිල්ලා බොහොම උනන්දුවෙන් ආන ප්‍රශ්න වලට උත්තර හෙව්වා හොඳ උත්සාහයක් ගත්තා. අවුරුදු ගානකට පස්සේ ගියාම ඒක. හැසිරීම අන්තිමයි. නමුත් කමක් නෑ. ඒ වගේම තමයි යාළුවන්ටත් උදව් කරගෙන හැබැයි හොඳ මේ තරගයක් දුන්නා. නේද? ඒ කියන්නේ අතහැරියේ නෑ හොඳ තරගයක් දුන්නා. අනාගතය පැහැබරයි. Thank you teacher. Yeah, most welcome. සෞභාග්‍යයි අර දුන්න කරු. එනවා මෙයාගේ තුන් කතා දෙන්න. පොඩ්ඩක් ඉන්න. ඔව් නෑ නෑ නෑ. ඔව්. මෙන්න දනුක දේශානගේ report card එක. හොඳයි. දනුකත් හොඳ මොලයක් තමයි. නමුතර ඩයග්‍රෑම් එකේ එක පියරු මොලේ හරියට ඒ ඇවිල පෙනහළු ළමයි ආ පෙනහළු හරිද එතකොට දනුකගේ හොඳ උත්සාහයක් තිබුණා හොඳ උනන්දුවක් තිබුණා ප්‍රශ්නෙට උත්තර දෙන්න එන්නේ ඉස්සරහට මෙල මේ පස්සටම යන්නේ නෑ නෑ කමන්නේ මේ මිස් වෙනස් හරි මේ මිස් පුළුවන් තරම් බලන්නේ ළමයි ඉස්සරහට වැඩක් නෑනේ ටීචර් කෙනෙක් කියලා ළමයි පස්සට දැම්මා අනේ හරි එතකොට හැසිරීම ඉතා දඟයි එතකොට ඊට වැඩි නෑ. ඒ වගේම හොඳ යාළුවෙක් දෙන්න මෙහෙමයි. ඒ නිසා තමයි මම හිතන්නේ මම දන්න විදිහට දෙන්නටම යාළුව වැඩි. අනිත් සීල් දෙයට වැඩි. හොඳයි. එහෙමනම් ඔන්න ඔයාගේ report card එක අනාගතය ආශිර්වාද වෙන්න ඕනේ. පැහැම පැහැබරයි. ඒ කියන්නේ පැහැබරයි කියලා කියන්නේ බරයි. පැහැයෙන් බරයි කි. හොඳයි ඔන්න. අන්න. ඔයාගේ ඩිග්‍රී සර්ටිෆිකේට් එක දසුන් දනුක මේ ඔයාගේ ඩිග්‍රී සර්ටිෆිකේට් එක ඉන්නේ නැ දැන් ක්ලෝක් එකයි මේ හැට් එකක් තියෙනවනේ ඒක වා මේ මට නම් බෑ මන්ද නැ මං වට දාන්නද මේ බලන්න ඔයා දන්නවද නෑ මේ ඉන්නවා ටීචර් දසුන් මේ අන්දනුක බලන්න යාළුවට එතකොට හරිනේ
හොඳයි ලැජ්ජ වෙන්න එපා ළමයි මම ලැජ්ජම දෙමෙයි ලෝකෙදී මේ ගන්නවද නෑ නෑ නිකන් ඒ කියන්නේ දසුන් ලැජ්ජාවකුත් තියෙනවා හරි ටඩන් ටන් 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 වෙරි ගුඩ් කොම් එක මතරේ ට්‍රයි කරන්න නයිට් සූට් එක කරන්න මේ මේක මොකද ටයිට් නේ දාලා ආ අපේ හොඳයි ඔන්න හැට් එකත් ඔයාම දාන්නකෝ මම ටීචර් දෙන්න උදව් ටන් ටන් ටනන් විකඩ දන්ත दसून धनुक अद बैक टू स्कूल अविल बैक टू स्कूल गिहिल मुनादीतने එන්ජොයි කරලා අතර මේ සිතා ගන්න බැරි තරම් එන්ජොයි කරා නෑ ටීචර් මරුනේ කාලකින් අපි මේ ස්කූල් යනවා වගේ අතර මේ ස්කූල් එක හින්න කාලකින් ආයේ අපි කාලකින් කෙනෙක් ටීචර් කියලා කතා කරාම එන්න ගොඩක් කියලා කතා කරා ටීචර් කියලා කතා කරා මිනිස්සු ඇත්තක හොඳයි ළමයි එනම් පළවෙනි වතාවට ස්කූලේ ගියා පළවෙනි වතාවට වැඩිම ලකුණු ලැබුණා කාලකින් කෙනෙක් ටීචර් කියලා කතා කරා මේ දේවල් ඔක්කොම එකතු කරගෙන එහෙමනම් ඉතින් අපි හොඳ අත්දැකීමක් ලබා ගත්තා අපි එනම් ලැබුණ දත් උදේ 10ට අපි එන්නේ Congratulations Danuka Dilshan you are officially graduated